feel nauseous, believe me. Never had a lot of shit come easy. Had to work hard, struggle just to be me. Had to rise up just so they could see me. සියලුම දෙනාව සාදරයෙන් පිළිගන්නවා ටෙක්ස් ගීක් වෙතින් ගෙනෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්මම subscribe කරගන්න. ඒ වගේම තමයි පහළ description එකේ අපේ Telegram group එකේ link එක තියෙනවා. ඔයාලට පුළුවන් description එකේ තියෙන ඒ link එකෙන් ගිහිල්ලා Telegram group එකට join වෙන්න. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා මම ඔයාලට මුලින් play කළා වගේ ෆොටෝ එකක් කොහොමද ඔයාගේ ෆොටෝස් දාලා හදාගන්නේ කියලා. අපි එහෙනම් ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඔයාලට අද මම මේ හදන්න කියලා දෙන ෆොටෝ එක Snapseed app එකෙන් හදන්න පුළුවන්. හැබැයි Snapseed app එකෙන් හදනවට වඩා ඔයාලට මම අද මේ කියලා දෙන විදිහට හැදුවොත් මේක ගොඩක් ලේසියෙන් ඉක්මනට හදා ගන්න පුළුවන්. මේකට ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕනේ මෙන්න මේ විදිහට ඔයාගේ Play Store app එක open කරගන්න. එහෙම open කරගත්තට පස්සේ මෙන්න මෙතන මේ විදිහට search කරගන්න background eraser කියලා. මෙන්න මේ එහා පැත්තෙන් වැටෙනවා වගේ. එහෙම search කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ app එකක් එයි. ඔයා මෙන්න මේ app එක ඔයාගේ phone එකට install කරගන්න. එහෙම install කරගත්තට පස්සේ ආයෙමත් මෙන්න මෙතන තියෙන මේ search icon එක touch කරගන්න. ඒක touch කරලා ඔයාලා මෙතන Pixellab කියලා search කරගන්න. එහෙම search කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් Pixellab app එකත් මෙන්න මේ විදිහට එනවා. මේ Pixellab app එක නම් ගොඩක් අය පාවිච්චි කරන හින්දා මේක install කරගන්න දෙයක් නෑ. ඔයාලා දැනටමත් install කරගෙන ඇත්තේ. මේ විදිහට install කරගත්තට පස්සේ ඔයාලා Play Store app එකෙන් අයින් වෙන්න. ඒ විදිහට ඔයාලා මේ app දෙකම install කරගත්තට පස්සේ මම පහළ description එකේ ඔයාලට දාලා තියෙන photos තුනක් මම අර මුලින් play කළා වගේ design තියෙන photos තුනක්. අන්නේ photos තුනම ඔයාලා download කරගන්න. එහෙම download කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලා background eraser කියන app එක open කරගන්න. මම මේ විදිහට මගේ background eraser කියන app එක මේ විදිහට open කරගන්නවා. එහෙම open කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ තමයි මේ app එක open වුණාම තියෙන්නේ. මෙතන තියෙනවා මේ වගේ load a photo කියලා එකක්. අන්න ඒක touch කරගන්න. ඒක touch කරගත්තට පස්සේ ඔයාලා කෙලින්ම එන්නේ ඔයාගේ file manager එකට. file manager එකට ආවට පස්සේ මම අර download කරගන්න කියපු photos තුනෙන් එක photo එකක් select කරගන්න. මම මෙන්න මේ විදිහට මෙතනින් එක photo එකක් select කරගන්නවා. එහෙම select කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙයාගේ done කියලා හරි ලකුණක්. අන්න ඒක touch කරගන්න. ඒක touch කරගත්තට පස්සේ මෙතනින් ඇවිත් ඇති මෙන්න මේ වගේ auto කියලා එකක්. ඔයාලා මේ auto කියනකොට එකපාරක් touch කරගන්න. ඒකත් දුන්නට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට මෙතන මේ ප්ලස් මාක් එකක් වගේ තියෙන මෙන්න මේ රවුම මේ කළු පාට කොටු උඩින් තියන්න. ඊට පස්සේ ඊළඟ එකක් මෙන්න මෙහෙම මකා ගන්න. ඊට පස්සේ මේකත් මකා ගන්න. මෙතන තියෙන හැම එකක්ම මෙන්න මෙහෙම මකාගෙන මෙතන තියෙනවා මෙයාගේ හරි ලකුණක්. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ මෙතන 1 2 3 4 5 කියලා මෙන්න මේ වගේ ටිකක් තියෙනවා. ඔයාලා මෙතනින් මේ 2 කියන එක දාගන්න. මෙන්න මේක. ඒක දාගත්තට පස්සේ මෙතන තියෙනවා මෙයාගේ save කියලා එකක්. ඔයාලා මේ save කියන එකක් දෙන්න. ඒ විදිහට ඔයාලා හදාගත්තට පස්සේ මම තව ෆොටෝ එකක් මේ විදිහට හදාගන්න හැටි ඔයාලට පෙන්නන්නම්. Towards my dreaming, but the only thing in life that has meaning are the things you gotta work for, believe me. Take into your hands a plan, your own hands can land your own brand and damn. ඒ විදිහට ඔයාලා මේ ෆොටෝස් තුනම හදාගත්තට පස්සේ මෙන්න මේ විදිහට මේ Pixellab කියන app එක open කරගන්න. මේ Pixellab කියන app එක open කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේගේ text එකක්. අන්න ඒක delete කරගන්න ඕනේ. ඒක delete කරගන්නේ මෙහෙමයි. මේ text එක උඩ එකපාරක් මෙහෙම touch කරලා මෙතන තියෙනවා මේගේ delete කරන්න icon එකක් උඩ. අන්න ඒක දීලා මේක delete කරගන්න. ඒක delete කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ඇවිත් ඇති මේ වගේ plus mark එකක්. අන්න ඒ plus mark එක උඩ දෙන්න. ඒක දුන්නට පස්සේ මෙතන තියෙනවා මෙන්න මෙයාගේ from gallery කියලා එකක්. ඔයාලා මෙන්න මේ from gallery කියන එක දෙන්න. ඒ from gallery කියන එක දුන්නාට පස්සේ ඔයාලා කරන්න ඕනි අර විදියට PNG එකක් විදියට background eraser එකෙන් ඔයාලා හදාගත්ත ෆොටෝ එක මෙතනට select කරගන්න. මම මේ විදියට ඒක select කරගන්නවා. ඒක select කරගත්තට පස්සේ මෙන්න මෙතනින් ඇවිත් ඇති ඔයාලට බලා ගන්න පුළුවන් හරි ලකුණක්. අන්නේ හරි ලකුණ touch කරගන්න. ඒ හරි ලකුණ touch කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන මේ dot එකෙන් අල්ලලා මේක ටිකක් විශාල කරගන්න. මෙන්න මේ විදියට. ඒ විදිහට හදාගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේගේ layer icon එකක්. අන්න ඒක දෙන්න. ඒක දුන්නාට පස්සේ ඔයාලා මෙන්න මේක touch කරගන්න. ඒක touch කරලා ආයෙමත් මෙතන තියෙන මෙන්න මේ layer icon එක උඩ එකපාරක් දෙන්න. එහෙම දුන්නාට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි මේක add වෙලා තියෙන්නේ. ආයෙමත් ඔයාලා මේකට කරන්න ඕනේ මෙතන තියෙන මේ plus mark එක touch කරලා ඔයාට මේ විදිහට හදන්න ඕනේ ෆොටෝ එක select කරගන්න එක. මම මේ විදිහට මෙන්න මේ plus mark එක දෙනවා.
ඒක දුන්නට පස්සේ මෙතනින් එනවා මෙයාගේ from gallery කියලා එකක් කලින් වගේම ඒකත් දෙන්න. ඔයාලා දැන් මෙන්න මෙතනින් එක ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්න. ඔයාලට කැමති ෆොටෝ එකක්. මම මෙන්න මේක දෙනවා. ඒක දුන්නට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙයාගේ හරි ලකුණක්. අන්නේ හරි ලකුණ ටච් කරගන්න. ඒ හරි ලකුණ ටච් කරගෙන ඔයාලා මෙන්න මේ විදිහට පොඩ්ඩක් මේක zoom කරගන්න මෙන්න මේ වගේ. එහෙම zoom කරගත්තට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේ වගේ icon එකක්. මෙන්න මේ වගේ. අන්න ඒක දෙන්න. ඒක දීලා ඔයාට බලා ගන්න පුළුවන් මෙතන ඇති to back කියලා මෙන්න මේ වගේ එකක්. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ දැන් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඒක මෙතනට ඇඩ් වෙලා තියෙනවා. මෙන්න මේ වගේ. ඔයාට පුළුවන් මේ ෆොටෝ එක එහාට මෙහාට කරලා zoom කරලා zoom out කරලා මේ විදිහට මේක තියලා හදාගන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ වගේ icon එකක්. අන්න ඒ icon එක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේකේ save as image කියලා එකක්. ඔයාලා මෙන්න මේ save as image කියන එක දෙන්න. එහෙම දුන්නාට පස්සේ මෙතනින් එනවා default කියලා එකක්. ඔයාලා මේ default කියන එක ටච් කරගන්න. ඒක ටච් කරලා මෙතනින් මේ ultra කියන එක දාගන්න. ඒ ultra කියන එක දාගත්තට පස්සේ මෙතන තියෙනවා මෙයාගේ save to gallery කියලා එකක්. ඔයාලා අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ මේක ඔයාගේ phone එකට save වෙනවා. ඉතින් මේ විදිහට ෆොටෝ එකක් ඔයත් හදාගත්තා නම් Geek official කියලා Facebook එකේ search කරලා ඒ group එකට join වෙලා ඔයාලා මේ හදාගත්ත ෆොටෝස් ඒකට upload කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like කරන්න, comment කරන්න, යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම share කරන්න. එහෙනම් සියලුම දෙනාට සුබ දවසක්. මේ වගේ අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු.